Welcome to Ipal channel. මේක eBay එකේ තියෙන seller announcement වල තියෙන පොඩි article එකක් ජූලි 17 දාලා තියෙන්නේ සමහර කට්ටිය බලලත් ඇති. මේකේ වීඩියෝ එකක් බලන්න. ඒකේ ගොඩක් දේවල් තියෙන insights ගන්න. මේකේ දැන් අපිට baseball card විකුණන එක ගැන නෙමෙයි මම කියන්නේ කොහොමද කියලා අපි ලංකාවේ දැන් කරන කියන අපිට baseball card හොයාගන්න බෑ ලංකාවේ. සමහර විදිහේ තියෙන්න පුළුවන් search කරොත් අර thrift shop තියෙනවා ඒ වගේ පරණ book shops වලට ගිහලා book හෙව්වා වගේ මම කතාවක් කියවන්නේ ඒ වගේ ඉතින් හෙව්වොත් බලාගන්න හෙව්වොත් හොයාගන්න පුළුවන් වෙයි කියලා හිතනවා ඊට අමතරව මේ තියෙන ස්ටෝරි එක ඇතුලේ දැන් මේගොල්ලෝ විකුණන්නේ මේව විතරනේ රයිට් එතකොට ඒකට මාකට් එකක් හැතිනවනේ දැන් මේ මාකට් එක කොහොමද රීච් කරන්න කියන එක ප්‍රශ්නයක් තියෙනවා ඒක රීච් කරන්න පුළුවන් ඔයාටම කොහොමද මේවා ඔයාට සෙල් කරන්න පුළුවන් ලංකාවෙන් කොහොමද කරන්නේ බොහොම සිම්පල් දේවල් ටිකක් තියෙන්නේ අපි ඕනම කෙනෙක්ට යාළුවෙක් හරි නෑදෑයෙක් හරි ඉන්නවා පිටරටින් ඉන්න රයිට් ඒක බේස්බෝල් වෙන්න ඕනේ නෑ මම කියන්නේ මේ කතාවෙන් ඉන්ස්පයර් වෙන්න ඒගොල්ලෝ කරන්නේ මොනවද කියලා ඒගොල්ලෝ කරන්නේ බේස්බෝල් කාඩ්ස් විතරනේ එතකොට මේ වගේ තියෙන දේවල් ගොඩාක් තියෙනවා මේ ලෝකේ මිනිස්සු බයි කරන බේස්බෝල් කාඩ් විතරක් නෙමෙයි ඉතින් සුපර් හීරෝ මොන හරි කාඩ් කලෙක්ෂන් නැත්නම් සුපර් පෝස්ටර්ස් කියලා ඒවා. එතකොට ඒක eBay එකේ විතර සෙල් කරන්න ඕනද නෑ. eBay එකේ පිට සෙල් කරන්න පුළුවන්. right? එතකොට eBay පිට සෙල් කරන මාකට් ප්ලේස් මොනවාද? Facebook මාකට් ප්ලේස් එකේ සෙල් කරන්න පුළුවන්. right? නැත්නම් Facebook groups වලට ගිහිල්ලා ඔයාට මේ පුද්ගලයාගේ අරගෙන අනිත් එක්කනට සෙල් කරන්න පුළුවන්. පැටර්න්ස් ගොඩක් තියෙනවානේ. එතකොට මේ දැන් මම එක කියන හැම වෙලේම දෙයක් දැන් මේක දැක්කම මේක අපිට කරන්න බෑ නෙමෙයි අපිට කරන්න පුළුවන් මේව කරලා. ඉතින් eBay එක ඇතුලේ තියෙන එකක් අපිට එඩිට් කරන්න පුළුවන්ද? පුළුවන්. එතකොට ඒක ප්ලැට්ෆෝම් එකක් ඕනද අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒක කියන තරම් එකපාරටම ලේසි වෙන්නේ නැහැ. නමුත් try කරන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් අපරාධේ දැකලා අහක බලා ගන්න යන්න එපා. ඒ වගේ දෙයක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. Pokemon cards තියෙනවා. Japan covering වල Pokemon card ටිකක් හොයාගන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් try කරන්න හැමදේම try කරන්න තමයි තමන්ගේ paths create මේ open වෙන්නේ create වෙන්නේ. ඉතින් මේකත් හොඳ උදාහරණයක් මේ වගේ ගොඩක් ස්ටෝරීස් ඒගොල්ලෝ ෂෙයා කරනවා විටින් විට ඒවත් බලන්න. ඉතින් eBay එක ඇතුලේ කරන්න දේවල් එක්කම පිටත් කරන්න පුළුවන් eBay එකෙන් එළියට ගිහිල්ලා. ඉතින් තමන්ට මෙතන දැන් dropshipping කරන එක අමතක කරොත් eBay එකේම direct shipping විදිහට කරන්න පුළුවන්. මේක ලංකාවට ගෙන්නගෙන කරන්න පුළුවන්. නැත්නම් ලංකාව ඇතුලේ අපි නොදකින නොහිතන විදියට ඩිමාන්ඩ් කරන්න පුළුවන් අයිටම්ස් ඕන තරම් ඇති ටිකක් හෙව්වොත් පරණ දේවල් ඕන දෙයක්. ඉතින් ඒ විදිහට කරන්න පුළුවන්. ඉතින් ඒකයි මේක දැක්ක වෙලාව මම කිව්වේ ඒකයි. ඉතින් පොඩි ටිකක් හිතලා බලන්න තමන්ටත් මොන හරි දෙයක් කරගන්න හැකියාව තියෙයි. eBay එක එළියට ගිහිල්ලත් මේවා සෙල් කරන්න හැකියාව ගොඩක් තියෙනවා. ගොඩක්ම තියෙන එක හොඳ පොයින්ට් එකක් ගැන ගොඩක් කට විශ්වාස කරනවා. හොඳ groups වලට ගිහිල්ලා join වෙන්න ලංකාවෙන් පිට. එතකොට ඔයාලට පර්සනලි අඳුර ගන්න ගොඩක් පුද්ගලයෝ ලැබෙයි. එක niche වලට. ඒ niche වලට අරගෙන ඔයාලට පුළුවන් direct මේගොල්ලන්ට එක්ක කතා කරලා කරන්න. ඉතින් ඒක තමයි ගොඩක් වටින්නේ. ඉතින් තමන්ට ඇත්තටම real profile එකක් තියෙනවා නම් ඒව කරන්න ඕන. දැන් ගොඩක් කට්ටිය බලනවා කොච්චර හොඳ profile එකක් තියෙන කෙනෙක්ද කියලා ගණදෙනුවක් කරන්න කලින් ඉතින් හොඳ profile එකක් තියෙනවා හොඳ මේකක් තියෙනවා නම් fake වල නම් කරන්න බැරි වෙයි. Facebook එකත් හොඳ තැනක්. නේ TikTok ඔය හැමදේම තියෙනවා. ඉතින් ID එකක් දුන්නේ ඕකෙනුත් දෙයක් කරගන්න පුළුවන්. eBay dropshipping නෙමෙයි eBay selling නෙමෙයි eBay වලින් ගන්න පුළුවන් දේවල් ටිකක් කරගෙන අපිට වැඩක් කරගන්න පුළුවන් පොඩි දෙයක් ගැන කිව්වේ. Right, and all the very best. Bring more Sri Lanka. Happy selling.